अनुष्क रत्नायक निर्माण व्यायामक මිනිහා මෙහාට ආව උණු දවසේ මම දැනගත්ත මිනිහා වේවි කවුද කියලා. මට ඉදා මිනිහා පෙවුනේ මම වැඩ කටයුතු කරගන්න මෙහාට ආපු හොඳ ඉත්තෙක් ගන්නට. මම එක එක විදියට මිනිහව ටෙස්ට් කරා. මැලේෂියාවල ගොඩක් කල් හිටියද? මම මැලේෂියාව? කවුද කිව්වේ? ඒ සර්මනේ මට කිව්වේ සර් මැලේෂියාවල හිටියා කියලා. ආ ආවෝ සමහරට කියන්නේ නැති. प्रश्न प्रश्नता මම අවුරුදු ගානක් තොන්සුවත් තියාගෙන විස්තර හෙව්වට අපිට ඕන දෑන්ට මිනිහා ඉක්මනට ගියා. අපිට හොයාගන්න බැරුණේ මායගෙන් විස්තර ටික විතරයි. හැබැයි අමාය හොයාගත්තොත් අපිට ඕනේ විස්තර ටික මිනිහා අපිට හොයාගෙන නැදේ. අමාය හොයාගත්ත කියන්නේ මගේ ප්‍රොජෙක්ට් එක ඉවරයි. මටෝන වෝල්ටර් ටිස්සෙල්ලා අමායව මගේ ළඟට ගන්න. ආච්චා, ඇයි පීසර අවුමට හදන්නේ? කොටුවට හදන්න පුළුවන්. ඔන්න ඉතින් එහෙනම් දෙමුකෝ උත්තර. ඇයි අපි පොල් රොටි ගන්න රවුමට ඉතින් එළු රොටි රවුම නෑ එහෙනම් ඉතින් විතර රොටි ඒවත් කොටුවි ඒකනේ ඔයා ගැන මෑත් එක වාද කරලා බේරුමක් වෙන්න යන්න මිගාර කොහෙද ඉන්නේ මොකද්ද කවුද මිගාර කියන්නේ මිගාර කියන්නේ මගේ පුතා අර මෙහෙ යන්නේ ඉන්නේ කවුද දෝ මිගාර කියන්නේ මිගාර කෙනෙක් දන්නේ නැහැ කවුද මිගාර කියන්නේ මම හිතන්නේ ආන්ටි මොකක් හරි වැරදීමක් වෙලා මේ මිස් මට මොකුත් වැරදිලා නැහැ මිස් යාළුවලා හිටියේ මගේ කොල්ලත් එක්ක ඌ තමයි මිගාර
දැන් දවස් ගානක් තිස්සේ ඌ ආගිය තක් නැහැ. කරුණාකර මෙයාට කියන්න කියන්නේ මගේ කොල්ල කොයි දින්නේ කියලා. ප්ලීස් ප්ලීස් මිස් මිස් මොකක් හරි ලොකු පැටලවිල්ලක් කියලා. මේක වැරදීමක්. අනේ ප්ලීස් මෙතන කෑ ගහන්න එපා. මිස් කිහින් පොලිසියට කම්ප්ලේන්ට් කරන්න පුතාගෙන. අනේ මේ මොකක් මෙතන වෙලා තියෙන්නේ? මේ මෙයා මෙයාගේ පුතෙක් ගැන අපෙන් අහනවා. මිස් දන්නවනේ මං කවුරු ගැනද කතා කරන්න කියලා. අර මෙහෙ යන්නේ නැන්නේ. කන්නරි දාන උස පිළිමි ළමයා. ඌ මගේ පුතා මිගාර. ආහ් මේ කියන්නේ අර විසල් ගැනනේ. ඌ මෙහාට කියලා තේ විසල් කියලා වෙන්නේ නැති. හැබැයි ඌගේ නම මිගාර. ඌ මගේ පුතා. දැන් දවස් ගානක් තිස්සේ ඌ ආගියතක් නැහැ. කරුණාකරලා මට කියන්න මගේ කොල්ලට මොනවද කළේ කියලා. සේනෝයා දුව මොනවද මේ කියවන්නේ අනේ මහත්තයෝ ඌ මගේ කොල්ලා ඌගේ නම මිගාර දැන් තවස් ගානක් තිස්සේ ඌ ආගියතක් නැහැ මෙතන වා මොකක් හරි ලොකු පැටලෙවිල්ලක් ඇති කරගෙන ඒ ළමයාගේ නම විසල් ඒ ළමයාගේ අම්මයි තාත්තයි ඉන්නේ රට ඔයා ඔයාගේ පුතා කියලා මේ වෙන කාටද රැවටිලා නෑ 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 හේ මගේ කොල්ලා මිගාර මහත්තයා කොහෙද කියන්නේ මං ඌව දවස් කීයක් මෙතෙන්දි දැක්කද මහත්තයා මේ මගේ කොල්ලා ගැන මොනා හරි දැනගන්න කල මම මෙතනින් අඩියක් හෙල්ලෙන්නේ නැහැ බලමු සල්ලි කාරෙන්ට කොහෙද අපේ දුක තේරෙන්නේ ඔයා මෙතනින් ගියේ නැත්තම් මම දැම්මම පොලිසියට කතා කරනවා හරි බලමු අනේ දුව මොකද්ද මේ අපිට වෙන්නේ අපිබ තව හරියටම දවසක් මේ විදිහට හිටියොත් එම කරවල වෙලා යනවා හොඳයි නිවැර කාරේට මම පොඩි අවුට් එකක් තිබ්බට මිනිහ අපි දෙන්නට පාටලව හොඳයි නැතඹ මිනිස්සු මේ මුදව් කරනවා කියලා කියන්නේ ඌ නැත අපිට මෙච්චර හරියක් කරන්නම් වෙන්නේ නැහැ අවුබ මේක නම් ඇත්ත योगा भक्ति මනුස්සය වෙන්න බෑපා බලන් මූ අයිසකේ කියන්නේ ෂුවර්ද ඔව් කෝකටත් කියලා බලමු බා මේ කොහොමද බලන්නේ හරි උඹ හොඳට ඒ පොරදිය ඇහැගාගෙන බලන් හිටාන හොඳට බලන් හිටා හෙලෝ ඔව් මචං මම්මචා මේ අමාය බලන්න ආවනේ අමාය අමාය මචා ඔව් මචා මං අමාය බලන්න පොර අමාය කියද ගැසුණා නෑ බලන්න මම ඒක නම් ඌට කිව්වේ උඹ බලන් දෙ හිටි ඔව් හරි යන්න එහෙනම් ඌ නෙමෙයි බා දම් Elephant House WonderCon fun එකේ next level එක. නිවසේ මෙවැනි මත්පිට රැඳෙන විසබීජ 99.9%ක්ම විනාශ කරන Vim cleaners. ඔය ගැන උච්චර හිතන්න එපා දුව. කොහොම වුණත් මේවා දුර දිග යන්න කලින් මේ සිද්ද වෙච්ච දේ හොඳයි. කවුද අම්මේ හිතුවේ විසල් මෙහෙම කරයි කියලා? මටත් හිතා ගන්න බෑ. ඔය ළමයි අපි ඉස්සරහා හිටපු විදිහට. මට හිතා ගන්න බෑ මේක ඇත්තක්ද බොරුවක්ද කියලා. දැන් එතකොට විශාල්ගේ ෆෝන් එක වැඩ කරන්නේම නැද්ද? නෑ අම්මා.
केविन नहीं आओ हम आपे किए हूँ टिका कोई लम्हे के न होएला बयान किए ऑन रेस्टोरेंट का स्कर लेन ना किधर है नेस्ट वेन हेलो शेनु हेलो और वैडक द मैं क्या ना मैंने कर वो यार टा माता का दारा में बीगोए के कैमोगे ना गैनु के नाम ओ वारे कपारा कैल विशाल के ना हालगे विशाल के यार ने आगे पुता हलु ये आगे ऐतना वो मिगार हलु मौका या को मुंह मारा ने पाए मटना हिता का नवत बे एक थम्मा की यार ने माँगे यार टा कोचर आदरे करा दे मंगे वो कुछ विश्वास कराद हाँ कोहम दे मनुष्य कराने अने के लल मैं कम इतनी मेरे वेच्चे को होंदा है के लिए तागने मोटा ना होंदा क्वेन ने बड़े दोनों की इंदर रटे मटे ही तागने बैम में वेना देवर मैं उबड़े तानी में ने बैरे ना वारेंग अपेक इधर न तब मामे इन्ना उबले आ किधर नया मटे इन्ने पुलवा मांगू देर गाना हारी मैंने कर मैं उबड़े मुकुट प्रश्न आपको ने नया हारी दे ओना मेला का मामे इन्ना हरे मंडे वेला आगे तो पुदुमाती तेरे को मम्मी बेच्चे देवाल के न बट वेला आगे तो वितर दे हमी तेरे याहू माटे हमी तेरे नेती वेला आवक में केविया दें बालां अभी मुली में वीडियो का पास गया ये वीडियो के इंदा अभी की बजे नेट में केले हुआ दें ना अभी यानो मचांग ऑडियो का पास है मैं ऑडियो के इंदा अभी की दिन टक केलवाई दरने ने बाय वेला दिन वोल्ट कारे जीप पे करके नला पिस्तौल पे इन्होंने दावसी ना मागे बाय गया वक्ते बही टीने तं कावड़ा मर मेच्चे दूरा किन्ना बे ने बा मर में मेच्चे देवल लेक बही टीने तं ये मिला कटत मम मेरी ला अभी तो लागत में अगले इन्हें तुरंत करते हैं वैसे भी मत मेरे चलाइए इतने मोटे रहे मैं आइडिया एक नया बा कोमर के लारे योगा होया था ना अभी मारू ऐपा क्या उठते दिन निकोगी दिन है पिन्ने ने माफी आवके जवाब ही अंतर ये वो इन्ने बोलो अंतर बस लाऊ कर ला बाला पा ये तो उपरे हैप्पीन्ड बैरी किक ने मैं नहीं दिमाग आय यंद कि यंद वैन में जब मैं आपी निदागा ना अंतिम रायवाल टिकट दाने उधर निदागो ग्लूगार्ड फ्रेश प्लास्टिक का खट्टा ऐरा लकी अन्ना डम अत बट क्यों मुट्ठोल क्या नहीं ना नहीं क्यों इनकी ताकी वाले क्या नहीं पाके नहीं मौके आप इतना खारा दराय किया ना नहीं मैं तो मेधा वासला मुंडी से होने के लोगों ने वड़ा करी नहीं की हुआ आप इतना मोना खारा दराय इको नहीं क्या मु इपा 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 क्या देखना भी नहीं ला अपने बहनों मुहान नहीं
අද අපි මොන්ටිසෝරිය යන්නේ නෑනේ. ඇයි? අද නිවාඩු නෑ. ඇයි? මතක නැද්ද කිව්වා? ඔයාගේ තාත්තා ගෙදර එනකන් ඔයාව කොහෙවත් එක්ක යන්න එපයි කියලා. बटेजी ताम दाने कॉल करना कॉल कर शनाता या ताम निधि अब शना को बटे पवगी मुकुत बेरूना बा दवस दागनी अवे मुका दंड अम्मा हम पुनाट पास मैं इसल की मुका दिखी दान मतलब का ඉස්ලාම කියන්නේ උඹ යාගේ නංගිට ලව් කියලා. උඹ මිස්ස. අපාර ආනෝ ඉස්ලාම කියන්නේ. කීතු මාෆියා කොන්දේ ගැපිට කින්න වේ කියලා. ඒ කියන්නේ අනිත් කැලල ඇත්ත. හොයා. ලව් එක. ඉස්රේලින් නෙවෙයි. මේ आलू वाड़ी के बैठे करना योगा के लगने के में आ रही है ना अरे वाड़ी बैठे करने होगे दम वो यार लगाओ दे वो यार सीजीआईडी नहीं है ना बाकी